සූර්යවංශයේ ශාක්‍ය පරපුරේ සක්විති රජ හීනේ ඔපවත් කරමින් මෙලොවට බිහි වූ සිදුහත් කුමරුවනේ. අභිනිෂ්ක්‍රමණය කරනා වග නෑ කවුරුත් දැන සිටියේ. ලොවුතුරු සම්මා සම්බුදු පදවිය ඔබටයි හිමි වූයේ. සිද්ධාර්ථ ගෞතම භව දුක්ඛ ශුන්‍යම් දේවාති දේවම්. මතක තියාගන්න. ලෝකාග්‍ර ජන තල්ල කඩි කාලා මිනිස්සු මැරෙනවා, නයි කාලා බේරෙනවා. සිද්ධාර්ථ ගෞතම එහෙමයි. භව දුක්ඛ ශුන්‍යම් දේවාති දේවම් ලෝකාග්‍ර ජනතම් වන්දේ භගවන් අරහන්තං වන්දේ සුගතං භගවන්තං වන්දේ බුද්ධං භගවන්තං වන්දේ වන්දේ භගවන්තං. අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. මේ ලෝකේ කවදාවත් හිතන දේ වෙන්නේ නෑ, වෙන දේ හිතා ගන්නත් බෑ. මේ එකක්වත් අපිට ඕන විදිහට වෙන්නේ නෑ. මයිකල් ජැක්සන් මොනවාද නොතිබ්බේ? ඇඟේ හැම කොටසක්ම ගබඩා කරලා තිබ්බනේ. දක්ෂ පක්ෂකම් කියන වෛද්‍යවරු 24 පැය සූදානම්ෙන් හිටියා. මැරුණේ නැද්ද? අපි ගැන කවර කතාද? දෙසටත් මිථ්‍යා බිදලු ධර්මය ගුණ තැන පිහිටු තුන් ලෝකෙට සෙත සැලසූ භගවත් ගෞතම නිරිඳු. සිද්ධාර්ථ ගෞතම භව දුක්ඛ ශුන්‍යම් දේවාති දේවම් ලෝකාග්‍ර ජනතම්. සිද්ධාර්ථ ගෞතම භව දුක්ඛ ශුන්‍යම් දේවාති දේවම් ලෝකාග්‍ර ජනතම්..